Hello guys, welcome back to Pixel Voice Capture Spirit of the Moment. ඉතින් මේ දවස්වල මම අත්දැකපු දෙයක් තමයි කැමරා වල ප්‍රයිස් එක. ඇත්තෙන්ම මෙතන තියෙන්නේ අපිට ළඟා වෙන්නවත් බෑ. මොකද විශේෂයෙන්ම මම පාවිච්චි කරන්නේ Sony නිසා. Sony වල ප්‍රයිස් නම් කියලා වැඩක් නැහැ. මොකද පුදුම විදියට 20-30,000 ගණන් වලින් සාමාන්‍යයෙන් රුපියල් 80000ට වගේ තිබ්බ කැම් දැන් 1,20,000ක් වගේ ඒ වගේ අමුතු විදියට ප්‍රයිස් ගණන් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකට හේතුත් තියෙනවා නැතුව නෙමෙයි. මේ ඊයේ පෙරේදා ආපු කොවිඩ් ප්‍රශ්න හින්දා කොරෝනා වසංගතේ හින්දා ගොඩාක් shipping companies ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙනවා. ඒ වගේම air freight ගුවනින් බාණ්ඩ ගෙන යන සමාගම් courier services transport ප්‍රශ්න තියෙනවා. ඔය වගේ බාණ්ඩ වල ගණන් යන්න හේතු වන කාරණා හැදිලා තියෙනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න නිසා මේ කාලේ අලුතෙන් කැමරාවක් ගන්න කෙනෙක්ට නම් බොහොම අමාරු කාර්යයක්. මොකද එයා මාස 6කට විතර කලින් කැමරාවක් ගන්න උනන්දුවෙන් කැමරා වල ප්‍රයිසස් බල හිටියා නම් දැන් මේ කොරෝනා වසංගතයෙන් පස්සේ ඒ ලොක්ඩවුන් ප්‍රශ්න වලින් පස්සේ කැමරාවක් ගන්න බැලුවා නම් ඔයාලට දැන් අත්දැකලා ඇති කැමරා වල ප්‍රයිස් එක ගොඩක් ඉහළ ගිහිලා තියෙනවා. ඉතින් මේකට මම කලින් කිව්ව හේතු කාරණා බලපානවා. ඉතින් ඔය හේතු නිසා සාමාන්‍ය ෆොටෝග්‍රැෆි වලට ආස කෙනෙක් කාලයක තිස්සේ නම් කැමරාවක් ගන්න හිතාගෙන හිටියා නම් එයාට අලුත් කැමරාවකට යන්න බැරි නම් මම ඔයාලට කරුණු ටිකක් කියන්නම්. මම පාවිච්චි කරපු කැමරාවක් ගන්න වෙලාවේ අත්දැකපු දේවල් සහ මම සලකලා බලපු කරුණු ගැන. ඉතින් ඔයාලටත් අලුතෙන් කැමරාවක් ගන්න අමාරු නම් ඉතින් පාවිච්චි කරපු කැමරාවක් ගන්න හිතන් ඉන්නවනම් මම මේ කියන කරුණු ටික ඔයාලට වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. Sony A6000 කැමරා එක දැන් අරන් අවුරුදු 2කට වැඩි. මෙයාව ගත්තේ මං ඊයේ පෙරේදා සතියක් වත් නැහැ තාම අරගෙන. ඉතින් මේ Sony A64000 කැමරාවක් ගන්න වෙලාවේ මම සලකලා බලපු කාරණු සහ මට වැටහිච්ච දේවල් වලින් මං හිතුවා ඔයාලටත් ඔයාලගේ ඔළුවටත් යම්කිසි අයිඩියාවක් දැම්මොත් සාමාන්‍ය පාවිච්චි කරන කැමරාවක් ගන්න හිතන් ඉන්න කෙනෙක්ට ඒ කාරණු වැදගත් වෙයි කියලා. ඉතින් මම කාරණු ටිකක් පෙළගස්සලා තියෙනවා ඔයාලට කියන්න. දන්නවනේ හැමදේම ඉතින් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ මං කියන්නේ මේ කාරණුම ෆලෝ අප් කරන්න කියලා. ඉතින් ඊට වැඩි හොඳ අදහස් ඔයාලට තියෙන්න පුළුවන්. සමහරට මම මෝඩ් වැඩත් කරලා ඇති. ඉතින් ඔයාලත් එහෙම අදහස් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට මේ වීඩියෝ එක බලන වෙන කෙනෙක්ට හරි එකෙන් ප්‍රයෝජනයක් වෙයි. ඉතින් මම ඔයාලට කියන්න one by one මොනවද සලකලා බැලුවේ කියලා. පාවිච්චි කරපු කැමරා එකක් ගන්න කලින් හරි ඒ ගන්න පීරියඩ් එකේදී මම කොහොමද ඒ ගනුදෙනුකරුවත් එක්ක නෙගෝෂিয়েට් කරේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දැක්කේ ikman.lk වෙබ්සයිට් එකකින්. ඉතින් මට යාලා කීයක්වත් ගෙවලා නැහැ මේ වෙබ්සයිට් එකෙන් දැක්කයි කියලා කියනවාට. මම ඉතින් ඒක කියන්න ඔයාලට කැමරාවක් ගන්න පාවිච්චි කරපු භාණ්ඩයක් ගන්න හිතාගෙන ඉන්නවා නම් ඉතින් ikman.lk එකකින් ගන්නවා නම් හොඳයි. මොකද ඒකේ ගොඩාක් ලිස්ට් ඩවුන් කරලා තියෙන අයිටම්ස්. ඉතින් තමයි කැමති භාණ්ඩයක් මිලදී ගන්න පුළුවන්. තෙම නැති දෙයක් නැති තරම් ikman.lk එකේ. මම මේ වෙබ්සයිට් එකේ දවසක් බැලුවම ගන්න කාලයක් තිස්සේ ඉඳන් සීනමාම හිටපු කැමරා එකක් ලිස්ට් ඩවුන් කරලා තිබ්බා. මම ඒ වෙලේම මම ඇඩ් එක දැක්කේ රෑ 11ට විතර. ඔය 11ත් පහුවෙලා මම හිතන්නේ. ඒ ගාම මම සෙලර්ට කෝල් කරා. ඒ වෙලාවේ කවුරුත් කතා කරලා තිබ්බේ නැහැ. මම හිතන්නේ මං වෙන්න ඕනේ මුලින්ම කතා කරපු එක්කෙනා. ඉතින් මේ කැමරාව ගොඩක් සාධාරණ මුදලකට දාලා තිබ්බා. මොකද එයා කැමරාව අරන් තිබ්බේ මේ කොවිඩ් ප්‍රශ්න එන්න කලින්. ඒ වුණාට දැන් ලිස්ට් ඩවුන් කරන කට්ටිය ගොඩක් ඒ කැමරා අයිටම් ලිස්ට් ඩවුන් කරන්නේ දැන්ට වර්තමානයේ තියෙන ප්‍රයිස් එකත් එක්ක. ඉතින් ඒක පොඩ්ඩක් සාධාරණද කියලා හිතලා බලන්න ඕනේ. මොකද එයා අවුරුදු විතර කලින් ගත්තාම දැන් කොහොමද බාණ්ඩ වල ගණන් ගිහිලා තියෙන ඉඳන් මෙයාලා අලුත් ප්‍රයිස් වල ලිස්ට් ඩවුන් කරනවා පොඩි වාසියක් ගන්න හිතාගෙන. ඉතින් මම කතා කරපු ගමන් මේ සෙලර් සැටිස් වුණා. ඉතින් මම ඔයාලට එතන ඉඳන් ඉතින් one by one step by step කියන්නම් මම මොනවද සලකලා බැලුවේ කියලා. ඉතින් ෆස්ට් එක තමයි ප්‍රයිස් එක. සාමාන්‍යයෙන් එයාටත් අසාධාරණ යන්න ඕන මටත් අසාධාරණ යන්න ඕන සාධාරණ ගණනකට තිබ්බා. ඉතින් මම ඒක ගැන ඉන්ට්‍රෙස්ට් වුණා. ඉතින් දෙවෙනියට මම සලකලා බැලුව එක තමයි වොරන්ටි තියෙනවද කියලා. ඉතින් වොරන්ටි තිබ්බේ නැහැ. ඉතින් වොරන්ටි නැහැ කියන්නේ ඔයාලට ටිකක් රිස්ක් එක වැඩි ඒ භාණ්ඩය මිලදී ගැනීමේදී. මොකද ඉතින් වොරන්ටි තිබ්බනම් ඔයාලට ගත්තු ෂොප් එකකට දීලා මොනවා හරි රිපෙයාර් එකක් සම්බන්ධ වුණත් එයාලගෙන් උදව්වක් ගන්න පුළුවන්. ඉතින් වොරන්ටි නැහැ කියන්නේ ඔයාගේ පැත්තට තියෙන රිස්ක් එක වැඩි. ආපු තව ප්‍රශ්නයක් තමයි එයා දැනුවත්ව මේ කැමරා එකේ මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා. no win issues. සාමාන්‍යයෙන් ඔයා ඒක අහන එක හොඳයි. මොකද සමහරලාට
ඔයාගේ කතා විලාසය අනුව ඒ සෙල මොකක් හරි දෙයක් හංගගෙන මේක විකුණන්න දැම්මත් එයාට ඒ වෙලාවේ ඇහුවම සමහරට එයා හොඳ පුද්ගලයෙක් නම් අවංකව ඒකට උත්තරයක් දෙනවා මොන හරි නොවින් ඉෂුස්. දැන්ට එයා දන්න මට්ටමේ මේ කැමරාවේ ඉෂුස් තියෙනවද කියලා. ඒක මොකද අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඒ ගැන අපි දැනගෙන ඉන්න එක මුලින් ගන්න කලින්. ඉතින් ඒ වගේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ බාණ්ඩේ වොරන්ටිත් නැත්නම් ඔයාලට මෙතනදී පොඩි chance එකක් තියෙනවා price එක අඩු කරන්න. ඉතින් පස්වන කාරණාව තමයි shutter count එක. ඉතින් මේ shutter count එකත් ඔයා ගන්න යන බාණ්ඩෙට ගොඩාක් බලපාන. ඉතින් ඒක මම හිතන්නේ අලුත් දෙයක් නෙමෙයි. ඕනම කෙනෙක් කැමරාවක් ගන්නකොට මුලින්ම අහන්නේ shutter count එක කීයද මචං කියලා. ඉතින් ඕක ඒක ඉතින් ඩිස්කවුන්ට් කරන්න ඕනේ නැහැ. ඒක සාමාන්‍යයෙන් ඔයාගේ ඇඟින්ම මේ ප්‍රශ්නේ එනවා. ඉතින් shutter count එක සාමාන්‍යයෙන් ඉතින් crop sensor කැමරා ගන්න shutter count එක ලක්ෂයකට ආසන්න නම් ගන්නම එපා. අඩුම තරමේ 50000 පැනලා තියෙනවා ගන්න නැති තරමට හොඳයි. ඉතින් ඔයාගේ කරුණු ගැන සෙලත් එක්ක negotiate කරලා ඔයාට එක අවස්ථාවක් එනවා. එහෙනම් ඔයා decide කරනවා හරි මේ කැමරාව මට ගැලපෙනවා. මම මේක ගන්නවායි කියලා. ඉතින් මේ decide කරමු මොහොතේ ඉඳන් ඔයා positive වෙන්න ඕනේ. හැම වෙලේම සෙලට පොඩ්ඩක් හරි නෙගටිව් දේවල් කතා කරොත් මේක බලමු මම එන්න බලන්නම් පුළුවන් වුණොත් එන්නම් මේක බලන්න සල්ලි හොයාගත්තොත් එන්නම්. ඉතින් ඔයගේ නෙගටිව් ආන්සර්ස් දෙන්න යන්න එපා. ඒතකොට සෙලා හිතනවා ඔයා නම් හරියන කෙනෙක් නෙවෙයි. මෙයා මේක ගන්න නැති වෙයි. ඒත් සෙලා සමානට ඔයත් එක්ක කන්ටැක්ට්ස් තියාගනි. ඒ වුණාට සෙලාට ඊට වැඩිය හොඳ පොසිටිව් කතා කරන කෙනෙක්ව හම්බ වුණොත් සෙලා අනිවාර්යයෙන්ම එයාට ප්‍රයොරිටි දෙනවා. ඉතින් ඒකින්ද හැම වෙලේම පොසිටිව් කතා කරන්න. ඉතින් මං ඇඩ් එක රෑ දැක්ක වෙලේ ඉඳන් මම සැටිස් වෙලා ඒ වෙලෙම කෝල් එක අරන් සෙලා එක කතා කරලා එයාට මම පොසිටිව් ආන්සර්ස් තමයි ඉතින් දිගටම දුන්නේ. මම පහවදා රෑ 10:00ක් පහුයි ගිහලා කැමරාව ගන්නකොට ඒ වෙනකන් සෙලාට පොසිටිව් විදිහට තමයි මම කතා කරේ. සෙලාට එපා වෙන විදිහට දේවල් කිව්වෙත් නැහැ. ඉතින් මොකද මට සල්ලි හොයාගන්නත් පොඩි ප්‍රශ්නයක් ආවා. ඉතින් විකුණුම් කවට එපා වෙලා තිබෙන එයා hina වෙලා කතා බහ කරලා තමයි මේ බාන්නේ විකුණුනේ. ඉතින් ඒ වගේ හැම වෙලෙම පොසිටිව් ආන්සර්ස් දෙන්න. එයාට එපා වෙන විදිහට වැඩ කරන්න එපා. මොකද පස්සේ කාලෙක උනත් ඔයාට උදව්වක් ඉල්ලන්න පුළුවන් විදිහට එයාත් එක්ක පොසිටිව් වැඩ කරන්න. ඉතින් තව කරුණක් තමයි ඔයා සලකලා බලන්න මේ කැමරාවත් එක්ක අමතරව ඔයාලට ලැබෙන්නේ මොනවද? මෙමරි කාඩ් එකක් වෙන්න පුළුවන්, කිට් ලෙන්ස් එක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කැමරා බෑග් එක වෙන්න පුළුවන්. මේ කරුණු ගැන පොඩ්ඩක් අහන්න. මොකද නැත්නම් ඔයාට chance එකක් මිස් වෙන්න ඉඩ තියෙනවා. සමහරවිට සෙලා හිතයි ඔයාට ඒව ඕනේ නැහැ කියලා. එයා විකුණන වෙලාවට ඒව නැතුව දෙන්න ඉඩ තියෙන. ඉතින් අහන්න ඒක ගැන ඒව ගැනත් අවධානය යොමු කරන්න. ඉතින් ඔය කරුණු ගැන කතා බහ කරලා ඔයාට බාන්න මිලදී ගන්න යන අවස්ථාවට ඉතින් සැලකිලිමත් වෙන්න. ඔයා සල්ලි අරන් යන්න. ඉතින් හැම වෙලේම සල්ලි පරිස්සම් කරලා ගෙනියන්න. පුළුවන් නම් යාළුවෙක් එක්ක යන තනියම යන්න තරමටත් හොඳයි. පොඩි නම් තාත්තා එක්ක හරි යාළුවෙක් එක්ක හරි විශ්වාසන්ත පුද්ගලයෙක් එක්ක යන්න. හැම වෙලේම සල්ලි එක්ක යන හින්දා ඔයාට ලොකු රිස්ක් එකක් තියෙනවා. ඒක අමතක කරන්න එපා. ඕකේ ගයිස්, ඉතින් ඔය කරුණු ගැන තමයි ඔයා මේන්ලිම සැලකිලිමත් වෙන්න ඕනේ. පාවිච්චි කරපු කැමරාවක් ගන්නවා නම් ඉතින් මම දන්න විදිහට තමයි මම ඔය ලිස්ට් ඩවුන් කරේ. සමහරවිට ඔයාලට මීට වැඩි වෙනස් අදහස් තියෙන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඒවා පෝස්ට් කරන්න කියලා. දන්නේ නැති කෙනෙක්ට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් ඒ වාගේ අදහසුත්. හරි, ඉතින් මම දැන් කියන්නම් බෝනස් ටිප්ස් ටික ඔයා ඒ වෙලාවට කැමරාව ගන්න ගිය වෙලාවට සලකලා බැලිය යුතු කරුණු සම්බන්ධව. ඉතින් මුලින්ම ඔයා සලකලා බලන්න ඕනේ කැමරාවේ හાર્ඩ්වෙයාර් ඩැමේජස් තියෙනවද කියලා. ඉතින් ගිය ගාම හොඳට පුළුවන් නම් දවල් කාලේ ගන්න, රැයකට යන්න එපා. මම ගියේ රැයක ලොකු රිස්ක් එකක් කරන් මම ගියේ. ඉතින් දවල් කාලේ ගිහිල්ලා බලන්න හොඳට කැමරාව පොඩි ඩැමේජස් තියෙනවද, හොඳ ආලෝකයේ තියෙන තැනකට අරන් ගිහිල්ලා බලන්න, ඇහැට ලං කරලම් බලන්න. ඉතින් සෙල ඔයාට මෙමරි කාඩ් ලෙන්ස් සප්ලයි කරන්නේ නැත්නම් කැමරාවත් එක්ක ඔයා ඒක කලින් දැනගෙන ඔයා මෙමරි කාඩ් එකකුයි ලෙන්ස් එකකුයි අරන් ගිහිල්ලා දාලා බලන්න. කියන්න බෑනේ මොන වගේ ප්‍රශ්න තියෙනවද කියලා. ඒකින්ද රිස්ක් එක අඩු වෙන තරමට වැඩ කරගන්න ඔයාට මෙමරි කාඩ් එකක් හරි ලෙන්ස් එකක් හරි හොයාගන්න පුළුවන් නම් ලොකු දෙයක්. ඒකත් ගිහිල්ලා දාලා බලලා හොඳට වැඩ කරනවද කියලා බලන්න. ඉතින් තව කරුණක් තමයි කැමරාවල තියෙනවා අප්ඩේට්ස්, ෆර්ම්වෙයාර් අප්ඩේට්ස් කියලා තමයි කියන්නේ. මේක ඔයා යන්න කලින් චෙක් කරන්න. මේ කැමරාවේ මොඩල් එක ගහලා ඉන්ටර්නෙට් එකේ චෙක් කරලා බලන්න දැන්ට තියෙන ලේටස්ට්ම ෆර්ම්වෙයාර් අප්ඩේට් එක මොකක්ද කියලා. ඉතින් වොරන්ටි නැති කැමරාවක් කියලා හිතන්නකෝ. ඔයා කැමරාව ගෙදර ගෙනල්ලා ඔයා ෆර්ම්වෙයාර් අප්ඩේට් එකක් කරලා කැමරාව ඩැමේජ් වුණොත් ඔයාගේ කැමරාව එතනින් ඉවරයි. ඉතින් ඒක ලොකු රිස්ක් එකක්. ඉතින් මම මේ කැමරාව ගන්නකොටත් ෆර්ම්වෙයාර් අප්ඩේට් බැලුවේ නැහැ. ඉතින් මටත් මිස් වෙච්ච තැනක් තමයි ඒක.
ඉතින් ලොකු රිස්ක් එකක් තාම මේ කැමරාව තියෙන්නේ මැනුෆැක්චර් කරපු ෆර්ම්වෙයාර් එකේමයි. විකුණපු පුද්ගලයා ඒක සම්බන්ධ වෙච්ච අයිඩියා එකක් නැහැ. එයා කැමරාව අප්ඩේට් කරලා නැහැ. ඉතින් දැන් මේ කැමරාවට වොරන්ටි නැහැ. මට ලොකු රිස්ක් එකක් තියෙනවා. ඉතින් මේ ෆර්ම්වෙයාර් අප්ඩේට් ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් පුළුවන් නම් බලන්න. ඉතින් සාමාන්‍යයෙන් ෆර්ම්වෙයාර් අප්ඩේට් එකක් කියන්නේ ඒක කැමරා නිෂ්පාදනය කරන ආයතනයෙන් මුදාහරණ අප්ඩේට්ස් එයාලා අන්තර්ජාලය හරහා මුදාහරනවා. ඉතින් මේ කැමරාව ගත්තු පුද්ගලයන්ට ඒවා ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න පුළුවන් කැමරාවට. එතකොට කැමරාවේ තියෙන පර්ෆෝමන්ස්, ඉලෙක්ට්‍රොනික ප්‍රශ්න, ඒ වගේ දේවල් මගහරිනවා මේ ෆර්ම්වෙයාර් අප්ඩේට් වලින්. ඉතින් මැනුෆැක්චර් ලෙවල් එකෙන්ම මේ කැමරාවේ ෆෝල්ට් එකක් තියෙනවා කියන්නේ වීඩියෝ කරනකොට කැමරාව ඕවර්හීට් වෙනවා. ඉතින් ඔය වගේ ප්‍රශ්නයක් වුණාම මේ කැමරා නිෂ්පාදනය කරන ආයතන කරන්නේ මේ ප්‍රශ්නෙට විසඳුම් හොයලා අප්ඩේට් එකක් මුදාහරනවා අන්තර්ජාලයට. ඉතින් ඒ කැමරාව ගත්තු අය ඩවුන්ලෝඩ් කරලා කැමරාවට ඉන්ස්ටෝල් කරායින් පස්සේ ඒ ප්‍රශ්න මගහැරෙනවා. ඉතින් තව කරුණක් තමයි මේ කැමරාව ගන්න ගිහිල්ලා හදිස්සි සල්ලි දීලා අරගෙන ගෙදර දුවන් එන්න එපා ආසාවට. එතන ගිහිල්ලා කැමරාව සල්ලි ගෙවන්න කලින් පොඩ්ඩක් කැමරාව ඔන් කරලා ෆොටෝස් අරගෙන වීඩියෝස් පුළුවන් නම් වීඩියෝස් කරලා එහෙම පොඩ්ඩක් කැමරාවත් එක්ක කාලය ගත කරන්න. මොකද වාට ඒ වෙලාවට තියෙන ආසාවට වාට ඕනේ මේක ගෙදර අරන් දුවන් එන්න. ඉතින් ඒක කරන්න කලින් කැමරාවත් එක්ක පොඩ්ඩක් කාලය ගත ගන්න. මොකද සමහරවිට ඔයාලට වැරද්දක් අහුවෙන්න ඉඩ තියෙනවා. ඔයාලට කැමරාව ගන්න වෙලාවේදී යා සෙල ඔයාලට දෙන්න පුළුවන් ලෙන්සස්, සාමාන්‍ය කිට් ලෙන්ස් එක දෙන්න පුළුවන්, මෙමරි කාඩ්ස් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැමරා බෑග් හරි ඔය වගේ අමතර අයිටම්ස් දෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ අමතර අයිටම් ගැනත් ඔයාගේ අවධානය යොමු කරන්න. සාමාන්‍ය ලෙන්සස් වල තියෙන ප්‍රශ්න තමයි ෆංගස් වෙන එක. දෙන අමතර උපාංග ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න. ඒවත් මේ ආලෝකයේ වැටෙන තැනකට අරන් ගිහිල්ලා බලන්න ෆංගස් එහෙම තියනවාද, ක්‍රියාකාරී මට්ටම හොඳින් තියනවාද කියලා. ඉතින් මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ පාවිච්චි කරන්න යන කැමරාවක් ගන්න යනවා නම් කැමරා ගැන දන්නේ නැත්නම් අනිවාර්යෙන්ම ඉතින් කැමරා ගැන දන්න කියන කැමරාව පාවිච්චි කරලා කාලයක් අත්දැකීම් තියෙන යාළුවෙක් හරි එහෙම නැත්නම් ඔයා දන්න කියන සර් කෙනෙක් ඉන්නවා නම්, කැමරා ටීචර් කෙනෙක් ඉන්නවා නම්, ෆොටෝග්‍රැෆි ගන්න ටීචර් කෙනෙක් ඉන්නවා නම් එයාව හරි කොහොම හරි එක්කගෙන යන්න බලන්න. මොකද ඔයා කැමරා ගැන දන්නේ නැත්නම් ඔයාලට ලොකු රිස්ක් එකක් තියෙනවා කැමරා ගන්නකොට. ඒකින්ද හොඳට දන්න කියන කෙනෙක්ව එක්ක යනවා නම් ගොඩාක් හොඳයි. මොකද සමහරවිට කැමරාව ගැන දැනගෙන ගිහිල්ලත් අමාරු වෙන අවස්ථා තියෙනවා. මාත් අවුරුද්දක් විතර පාවිච්චි කරලා තින්නේ. ඒ වුණත් මම දෙවෙනි කැමරාව ගන්න ගිය වෙලාවේ එක්සයිට් වුණා. ඒ වෙලාවට එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒකින්ද තනියම යන්න නැතුව කැමරා ගැන දන්න කියන කෙනෙක් එක්ක ගියොත් හොඳයි. මොකද එයාටත් කැමරාව ගැන අවධානය යොමු කරන්න පුළුවන් නිසා. ඕකේ ගයිස්, ඉතින් ඔය කරුණු ටික තමයි මට කියන්න තියෙන්නේ පාවිච්චි කරනකොට කැමරාවක් ගන්න කෙනෙක්ට. ඉතින් ඔයාලා හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා thumbs up එකක් දෙන්න, like එකක් දාන්න. මොනවා හරි ඔයාලගේ අදහස් ආචෝදනා යෝජනා තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න. ඇත්තම කියන ඉතින් මම Sony fan කෙනෙක්. ඉතින් මම පාවිච්චි කරන්නේ Sony cameras. ඔයාලත් Sony වලට ආසයි නම් Sony mirrorless තාක්ෂණයට ආස නම් ඒ ගැන උනන්දුවක් තියෙනවා නම් මාත් සමග එකතු වෙන්න. Pixel Voice YouTube channel එකට subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට කිසි දෙයක් miss වෙන්නේ නැහැ. Okay guys, එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම්